ආයුබෝවන් මචං, මේ ඊශ්‍රායල් ඉන්නේ මේ වීඩියෝ එක ටිකක් බලන්න. දවසක් හැමෝටම සුබ වෙන්න ඕන ප්‍රාර්ථනා කරනවා. මෙන්න විශේෂ නිවේදනයක්, මෙන්න මේ විශේෂ නිවේදනය ශ්‍රී ලාංකිකයන් වෙන අපි හැමෝම හැමෝගේම අතරට ෂෙයා කරන්න. මෙන්න මේ විශේෂ නිවේදනය ඔයගොල්ලෝ දන්නවා. මේ වෙනකොට ලොකු යුදමය තත්ත්වයක් පවතිනවා ඉරානය හා ඊශ්‍රායලය අතර. ඉතින් ඊශ්‍රායලය ඉරානයේ පවතින මේ යුද ගැටුම නිසාම ශ්‍රී ලාංකික ඊශ්‍රායලයේ අතරමං වුණු ශ්‍රී ලාංකික අපගේ සහෝදර සහෝදරයන් මේ වෙනකොට අරබි කලාපයට මැද පෙරදිග රට අරාබි රටවල් වලට මේ වෙන විටත් එමින් පවතිනවා. ඉතින් ඒගොල්ලන්ට තාවකාලික වීසා බලපත්‍රයද හිමි වෙලා තියෙනවා තානාපති කාර්යාලවල වල ඉල්ලුම අනුව. ඉතින් මොකුද බං මුන් මොනවා හිතාගෙන ඉන්නවද දන්නේ නෑ. පව් මූගේ කොන කප අර වචන එනවා මචං කියන්න දෙන්නේ නෑ මූට. ඊට පස්සේ ඕකට මග ඇවිල්ලා බලපන් මේ බෝඩර් වලට එමින් පවතිනවා. එකෙක් ගිය බං ඊශ්‍රායලෙන් එකෙක් ගිය එකෙක්. ඇයි බං මුන් මේ මුන් මාර අසරණ වෙලා ඉන්නේ අම්මපා. පව් බං. අනේ පුලා එකෙක් ඌට මේ වීඩියෝ එක ෂෙයා කරපන් මචං. ඌට මේ වීඩියෝ එක ෂෙයා කරා මචං. ඌට මං කමෙන්ට් එකකුත් දැම්ම ගිහිල්ලා. ඔය හුම්තිගේ පුතාලා ඔය බලන්නේ නෑ. ඇට නැති රිලවා.